ආයුබෝවන්, ඔබට සාදරයෙන් පිළිගනිමු ෆ්‍රෙන්කී ඩී ජොන් පාලන ක්විස් එකට. අද අපි ඔබට 20 ප්‍රශ්න ලබා දෙනවා. ඔබට ප්‍රගුණ කළ හැකිද? එහෙනම් ආරම්භ කරමු. ප්‍රශ්නය 1. ෆ්‍රෙන්කී ඩී ජොන් කුමන රටේ උපන් කෙනෙක්ද? නිවැරදි පිළිතුර නෙදර්ලන්ඩ්වේ. ප්‍රශ්නය 2. ෆ්‍රෙන්කී ඩී ජොන් කුමන ක්‍රීඩා කණ්ඩායමට අයත්ද? නිවැරදි පිළිතුර බාසලෝනා වේ. ප්‍රශ්නය 3. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ තරග සම්මාන කුමක්ද? නිවැරදි පිළිතුර බොහෝ සම්මාන වේ. ප්‍රශ්නය 4. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ තරග භූමිය කුමක්ද? නිවැරදි පිළිතුර මධ්‍යම වේ. ප්‍රශ්නය 5. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ උපන් දිනය කුමක්ද? නිවැරදි පිළිතුර 1997 ජූලි 12 වේ. ප්‍රශ්නය 6. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ක්‍රීඩා ස්ථානය කුමක්ද? නිවැරදි පිළිතුර මධ්‍යම වේ. ප්‍රශ්නය 7. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ප්‍රථම කණ්ඩායම කුමක්ද? නිවැරදි පිළිතුර අයක්ස් වේ. ප්‍රශ්නය 8. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ජාතික කණ්ඩායම කුමක්ද? නිවැරදි පිළිතුර නෙදර්ලන්ඩ් වේ. ප්‍රශ්නය 9. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ක්‍රීඩා ශෛලිය කුමක්ද? නිවැරදි පිළිතුර පාලක වේ. ප්‍රශ්නය 10. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ප්‍රධාන තරගය කුමක්ද? නිවැරදි පිළිතුර ලෝක කුසලාන වේ. ප්‍රශ්නය 11. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ අධ්‍යාපනය කුමක්ද? නිවැරදි පිළිතුර අයක්ස් වේ. ප්‍රශ්නය 12. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ පළමු ජාතික තරගය කුමක්ද? නිවැරදි පිළිතුර 2018 වේ. ප්‍රශ්නය 13. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ප්‍රියතම ක්‍රීඩාව කුමක්ද? නිවැරදි පිළිතුර පැත්ත වේ. ප්‍රශ්නය 14. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ප්‍රධාන සම්මානය කුමක්ද? නිවැරදි පිළිතුර යුරෝපීය කුසලාන වේ. ප්‍රශ්නය 15. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ක්‍රීඩා වර්ෂය කුමක්ද? නිවැරදි පිළිතුර 2015 වේ. ප්‍රශ්නය 16. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ජාතික කණ්ඩායමේ අංකය කුමක්ද? නිවැරදි පිළිතුර 21 වේ. ප්‍රශ්නය 17. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ප්‍රියතම කණ්ඩායම කුමක්ද? නිවැරදි පිළිතුර බාසලෝනා වේ. ප්‍රශ්නය 18. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ක්‍රීඩා ශෛලිය කුමක්ද? නිවැරදි පිළිතුර පාලක වේ. ප්‍රශ්නය 19. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ පළමු ජාතික තරගය කුමක්ද? නිවැරදි පිළිතුර 2018 වේ. ප්‍රශ්නය 20. ෆ්‍රෙන්කී ඩී ජොන්ගගේ ක්‍රීඩා කුසලාන කුමක්ද? නිවැරදි පිළිතුර යුරෝපීය වේ. ඔබට ස්තුතියි. ඔබේ ප්‍රතිඵල අපට කියන්න අමතක කරන්න එපා. නැවත පැමිණෙන්න අපගේ ඊළඟ ක්විස් එකට සම්බන්ධ වන්න. ඔබට සුබ පැතුම්..